මොකද සර් පිස්සු සර් මේකට? හිතුවද මම දැක්කේ නෑ කියලා? ඇයි දැන් තල්ලු කරගෙන ආවේ? හැමදාම බයික් එකේ නැගලා යන හින්දා සර් මේ අද පොඩ්ඩක් වෙනසකටත් එක්ක බයික් එක පොඩ්ඩක් තල්ලු කරගෙන යන්න කියලා හිතුවා සර්. උඹලා දෙන්න හිතුවද අපි කොණ්ඩේ බැඳපු චීන්නු කියලා? අපිට ඇස් පේන්නේ නෑ කියලා. ලයිසන් එක ගනින්. හෙට ගන්නම් සර්. ඒ කියන්නේ ලයිසන් එකක් නැද්ද? උඹ නේද පැදගෙන ආවේ? සර් හිතුවද මේක ෆුට් සයිකල් එකක් කියලා පැදගෙන එන්න? කට වහගනින් බල්ලෝ. නෑ නෑ සර් මූට පිස්සු සර්. මේ මම තමයි පැදගෙන ආවේ සර් බයික් එක. කෝ ඉන්ෂුරන්ස් එක? මොන ඉන්ෂුරන්ස් එකද සර්? ඈ ලයිෆ් ඉන්ෂුරන්ස්. ආ ඕකටත් කියලා ඉන්ෂුරන්ස් පොලිසි දෙකක් දාගත්තා සර්. එකක් ලයිෆ් ඉන්ෂුරන්ස් එකක් දාගත්තා අනිත් එක ඉන්වෙස්ට්මන්ට් එකක් දාගත්තා. උඹට පිස්සුද කියපන්කෝ. බයිසිකලේ ආව නම් බයිසිකල් ඉන්ෂුරන්ස් එක දෙනවා. ආ එහෙම කියන්න එපැයි. මේ උඹ පාඩුවේ ඉඳපන්කෝ. මේ සර් ඉන්ෂුරන්ස් එක. ඉන්ෂුරන්ස් එක ඉවර වෙලා අදට මාස 2ක් වෙනවා. ඒ කියන්නේ ලබන මාසෙට මාස 3ක් නේද සර්? උඹ නම් ඕනට වඩා වැඩි. මේ උඹට වඳින්නම් කට පියාගෙන ඉඳපන්. කො.